නවතම හේස් සැලරි ගයිඩ් එකට අනුව සයිබර් සිකියුරිටි ඉන්ජිනියර්, ඒ වගේම ෆුල් ස්ටැක් ඩෙවලොපර්, ඩාටා ඇනලිස්ට්, බිස්නස් ඇනලිස්ට් කියන රැකියා 4 ඔස්ට්‍රේලියාවේ ඉහළම ඉල්ලුමක් තියෙන IT ක්ෂේත්‍රයේ රැකියා 4 බව ඔස්ට්‍රේලියන් කම්පියුටර් සොසයිටි එක නැත්නම් තොරතුරු සහ පරිගණක ඉංජිනේරු අංශයේ ඔස්ට්‍රේලියාවේ පීක්ම බොඩි එක කියලා අපි හඳුන්වන්නේ ඉංග්‍රීසියෙන්, නැත්නම් විදායකම ආයතනය කියලා අපිට හඳුන්වන්නත් පුළුවන්. ඉතින් මේ ACS එක විසින් අනාවරණය කළා. අපි මේ ගැන සවිස්තරාත්මක ලිපියකුත් අපේ SBS සිංහල වෙබ් අඩවියේ ඉදිරිපත් කළා. අපි හිතුවා එනිසාම මේ ඔස්ට්‍රේලියාවේ දැනට ඉහළම ඉල්ලුමක් තියෙන IT රැකියා 4 පිළිබඳව තවත් කතා බහ කරන්නට, විශේෂයෙන්ම මේ රැකියා 4ට යන්නේ කොහොමද? ඒක තමයි ලොකුම ප්‍රශ්නය. මේ සඳහා තියෙන සුදුසුකම් මොනවද? තමන් කරන්නට අවශ්‍ය මොනවද? මොන වගේ පළපුරුද්දක්ද අවශ්‍ය කියලා අපි හිතුවා කතා බහ කරන්න. ඉතින් මේ සාකච්ඡාවට අපි සම්බන්ධ කරගන්නවා මේ මොහොතේදී SBS සිංහල ගුවන්විදුලියට මෙල්බන් නුවර සයිබර් ආරක්ෂණය පිළිබඳ අධ්‍යක්ෂවරයෙක් මෙන්ම පබ්ලික් ක්ලවුඩ් සහ තොරතුරු තාක්ෂණය පිළිබඳ පුහුණුකරුවෙකු සහ උපදේශකයෙකු වන කුෂාන්ත ගුණවර්ධන මහතා. කුෂාන්ත, අයිබෝන්, සුබෝදෑසනක් කියලා පිළිගන්නවා SBS සිංහල ගුවන්විදුලියට. අයිබෝන් මధుර, බොහොම ස්තුතියි මාව සම්බන්ධ කරගත්තට මේ අවස්ථාවට. හොඳයි, අපි කතා කරන්නේ මේ වන විට ඔස්ට්‍රේලියාවේ ඉහළම ඉල්ලුමක් තියෙන IT රැකියා 4 සම්බන්ධයෙන්. නමුත් මීට එහා ගිය IT රැකියාත් බොහොම විශේෂ ඉල්ලුමක් තියෙනවා මේ වන විට. සයිබර් සිකියුරිටි ඉන්ජිනියර්, ෆුල් ස්ටැක් ඩෙවලොපර්, ඩාටා ඇනලිස්ට්, ඒ වගේම බිස්නස් ඇනලිස්ට් කියන රැකියා ක්ෂේත්‍ර 4 පිළිබඳව තමයි අපි කතා කරන්නේ. කුෂාන්ත, මේ එක් රැකියාව මොකක්ද කියලා කෙටියෙන් පැහැදිලි කරගනිමින්ම අපි ඒ එක් රැකියාව සඳහා අවශ්‍ය සුදුසුකම් මොනවද කියලා මුලින්ම පැහැදිලි කරගනිමු. ඔව් මధుර, මම හිතන්නේ අපි කලිනුත් සයිබර් සිකියුරිටි ඉන්ජිනියර් කියන රෝල් එක ගැන මම හිතන්නේ මීට කලින් වැඩසටහනකත් අපි කතා කරා. සයිබර් සිකියුරිටි ඉන්ජිනියර් කෙනෙක් කිව්වට පස්සේ ඒකෙත් ලොකු රේන්ජ් එකක් තියෙනවා Tamanට වැඩ කරගෙන යනකොට. මොකද දැන් සිකියුරිටි කියන එක මම කලිනුත් මේක පැහැදිලි කරලා තියෙනවා. ප්‍රධාන ආකාර 3කින් රැකියා බිහි වෙලා තියෙනවා. පළවෙනි එක තමයි ඩිෆෙන්සිව් සිකියුරිටි කියන එක. ඒ කියන්නේ තමන් වැඩ කරන ආයතනයේ, තමන් වැඩ කරන නෙට්වර්ක් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකේ, එහෙම නැත්නම් තමන්ගේ කස්ටමර්ස්ලාගේ ඩාටා කොහොමද සිකියුර් කරගන්නේ කියලා. ඒ කියන්නේ කොහොමද තමන් පාවිච්චි කරන ඩිවයිසස් ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න කියන එක. දැන් ඊළඟ එක තමයි ඔෆෙන්සිව් පාර්ට් එක. ඒ කියන්නේ මේ ඩාටා වලට එහෙම නැත්නම් මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර්ස් වලට ඇටැක් කරන බ්ලැක් හැට්ස්ලා හරි ඇටැකර්ස්ලා හරි හැකර්ස්ලා හරි අපි කියන ඕනම නමකින් ගත්තොත් එහෙම ගෲප්ස් ඉන්නවා. එයාලගෙන් තමයි විශේෂයේ වශයෙන්ම අපි මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර්ස් ආරක්ෂා කරගන්න බලන්නේ. මොකද ඒගොල්ලෝ මේවා මිස්යූස් කරන්න හදන නිසා. ඉතින් ඒ අවස්ථාවේදී මේ ඩිෆෙන්සිව් කියන එක විතරක් මදි. ඒ නිසා අපි රෝනේ ඔෆෙන්සිව් රේන්ජ් එකේ වැඩ කරන ඉන්ජිනියර්ස්ලා, ඒ කියන්නේ ඒගොල්ලෝ හැමතිස්සෙම ටෙස්ට් කරනවා දැනට තියෙන ඇප්ලිකේෂන්ස්, ඉන්ෆ්‍රාස්ට්‍රක්චර්ස් මේක බ්‍රේක් කරන්න පුළුවන්ද, මේකේ සිකියුරිටි එක සෆිෂන්ට්ද, ඒක බලන ඒරියා එක තවත් එකක්. එතකොට අපි කොහොම සිකියුරිටි ඒරියා එක ඉම්ප්‍රූව් කරත්, සිකියුරිටි ටයිටන් කරත් දශම ගණනක හරි පොසිබිලිටි එකක් තියෙන්න පුළුවන් ඇටැකර් කෙනෙක්ට මිස්යූස් කරන්න මේ තියෙන. එහෙම නැත්නම් ඇටැක් කරන්න, කම්ප්‍රොමයිස් කරන්න, අපි කියන ඕන වචනයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. කරන්න අවස්ථාවක් තියෙන්න පුළුවන්. කොච්චර වුණත් අපිට බැහැනේ 100%ක සිකියුරිටි එකක් දෙන්න කාටවත් බෑ. අපි ඒක දන්නවා. එතකොට එහෙම මොන හරි වුණොත් ඊළඟ පාර්ට් එක තමයි ෆොරන්සික් ඒරියා එක. මේක ඉන්වෙස්ටිගේට් කරලා කවුද මේකට ඇටැක් කරේ, කොහොමද ඇටැක් කරේ, මොන විදියටද ඇටැක් කරේ, කවදද ඇටැක් කරේ, ඔක්කොම W questions ලං අපි ඉංග්‍රීසියෙන් කිව්වොත් when, why, how මේ දෙවලට උත්තර හොයන එක තමයි මේ ෆොරන්සික් ඉන්වෙස්ටිගේටර් කෙනෙක්ගේ රෝල් එක සිස්ටමැටික් විදියට. ඉතින් සයිබර් සිකියුරිටි ඉන්ජිනියර් කියන නම ඇතුලේ මේ 3 දෙනාම ඉන්නවා. එතකොට ඊළඟ එක තමයි ෆුල් ස්ටැක් ඩෙවලොපර් කියන එක. ඉතින් එතකොට දැන් ගොඩක් වෙලාවට කට්ටිය කියනවා මම ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක්, ෆුල් ස්ටැක් ඩෙවලොපර්ස්ලාට සෑහෙන ඔපචුනිටිස් තියෙනවා. ඒකුවට දැන් අපි බලන්න ඕනේ කවුද මේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කියලා. මොකද ඩෙවලොපර්ස්ලා ඉන්නවා, ප්‍රෝග්‍රෑමර්ස්ලා ඉන්නවා. එතකොට කවුද මේ ෆුල් ස්ටැක් ඩෙවලොපර්? ෆුල් ස්ටැක් ඩෙවලොපර් කියලා කියන්නේ දැනට තියෙන වෙබ් ඇප්ලිකේෂන්ස් වල මේන්ලි තියෙනවා දෙකක්, ෆ්‍රන්ට් එන්ඩ් එක, බෑක් එන්ඩ් එක කියලා. ඒතර ෆ්‍රන්ට් එන්ඩ් එක කියලා කියන්නේ අපි යූසර්ස්ලා විදියට අපි ඇක්සස් කරන ඉන්ටර්ෆේස් එක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් SBS රේඩියෝ එකේ අපි SBS කියලා සර්ච් කරාට පස්සේ අපි ක්ලික් කරාම අපි ඕනම යූසර් කෙනෙක් දකින ඉන්ටර්ෆේස් එක තමයි ෆ්‍රන්ට් ෆේස් එක. එහෙම නැත්නම් ෆ්‍රන්ට් එන්ඩ් එක. එතකොට මේකේ බෑක් එන්ඩ් එකක් තියෙනවා. බොහොම ලේසියෙන් මේක මැනේජ් කරගන්න. සමහර වෙබ් ඇප්ලිකේෂන්ස් වල තියුනේ නැහැ. දැනට තියෙන කම්ප්ලෙක්ස් ගොඩක් ඇප්ලිකේෂන්ස් වල තියෙනවා ෆ්‍රන්ට් එන්ඩ් එක, බෑක් එන්ඩ් එක කියලා. එතකොට මේ බෑක් එන්ඩ් එක කියලා කියන්නේ
මේක මැනේජ් කරන කෙනාට ඇඩ්මිනිස්ට්‍රේට් කරන කෙනාට මේ data අප්ඩේට් කරන්න තියෙන ඔප්ෂන් එක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් SBS රේඩියෝ එකේ ඉන්න පුළුවන් ඇඩ්මිනිස්ට්‍රේටර්ස්ලා ඒගොල්ලෝ දැන් අපි මේ ඉන්ටර්විව් එක කියමුකෝ මේක අප්ලෝඩ් කරනවා බෑක් එන්ඩ් එකෙන් ෆ්‍රන්ට් එන්ඩ් එකෙන් බලන යූසර්ස්ලාට පේනවා මේක. එතකොට මේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් කියලා කියන්නේ එයාට පුළුවන් ඩෙවලොප් කරන්න මේ ක්ලයන්ට් සර්වර් software එකක් ෆ්‍රන්ට් එන්ඩ් එකයි බෑක් එන්ඩ් එකයි දෙකම. එතකොට එයාලා වැඩ කරන්න වෙනවා බ්‍රවුසර් එක කොහොමද වැඩ කරන්නේ මේ වෙබ් ඇප්ලිකේෂන් එක යූස් කරද්දී සර්වර් එක කොහොමද ඒකට රෙස්පොන්ඩ් කරන්නේ ඒත් එක්ක මේ data store කරලා තියෙන databases කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන. එතකොට එයාට knowledge එක තියෙන්න ඕනේ client software විදිහට ගත්තොත් HTML, CSS, Bootstrap, ඔය JavaScript ඔය තියෙන ඔය software ගැන knowledge එක develop කරන්න. එතකොට back end software ගත්තොත් ඉතින් අපි දන්නවා server side application software තියෙනවා PHP, ASP, C++, Java, Python ඒ වගේ දේවල් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒත් එක්කම මේවා communicate කරන databases. ඒක MySQL වෙන්න පුළුවන්, SQLite වෙන්න පුළුවන්. අන්න ඒ ගැන idea එකක් තියෙනවා. ඒතර දැන් අපි ගත්තොත් දැන් මේ combination එක ගැනම knowledge එකක් තියෙන්න ඕනේ. දැන් එතකොට මధుර තේරෙනවා ඇති full stack developer කෙනෙක් වෙන්නවා කියන එක ඇත්තට ලේසි නෑ. ලොකු broad knowledge එකක් තියෙන්න ඕනේ මෙතෙන්ට යන්න. ඊළඟට අපි ගත්තොත් තුන්වෙනි කාණ්ඩය තමයි මధుර විස්තර කරපු data analyst. පුළුවන් වෙන්න ඕනේ data analyst කෙනෙක්ට data collect කරලා data කියලා කියන්නේ අපි කියන්නේ raw data කියලා කියනවා. ඒ කියන්නේ අපි නිකම්ම එකතු කරගන්න data. දැන් සුපර් මාකට් එක නම් ඒකේ තියෙන items තමයි data වෙන්නේ. data analyst කරන්නේ එයා analyze කරන big data. ඒ කියන්නේ ගොඩාක් දහස් ගණන් මිලියන් ගණන් වෙන data analyze කරලා එයාට පුළුවන් එක patterns recognize කරගන්න. ඊට පස්සේ ඒවා use කරනවා decisions ගන්න. හතරවෙනි කාණ්ඩය තමයි business analyst කියලා කියන්නේ. එයා process කරලා තියෙන situation එක එයා interpret කරනවා දැනට තියෙන මේ business process එක IT solution එකක් දෙන තත්වයට පත් කරගන්න. දැන් මේවට වෙන්න අවශ්‍ය සුදුසුකම් තමයි ආයිත් මම මේක දෙකකට බෙදාගත්තොත් academic and professional කියලා. academic කියලා කියන්නේ අපි diplomas, advanced diplomas, degrees වගේ programs වලින් over the time අපි build කරගන්න knowledge එක ගොඩක් වෙලාවට ඒව ඇවිල්ලා fundamental conceptual knowledge එකක්. theoretical knowledge එක කියලා අපි ඔකට කියනවා. ඒත් එක්කම ඊළඟ පැත්ත තමයි professional education. professional education එක කියලා කියන්නේ වෘත්තීමය මට්ටමින් මේ අදාළ රැකියාවට අවශ්‍ය knowledge එක ලබා ගැනීම. ඒ දෙක තමයි තියෙන්නේ. එතකොට දැන් සුදුසුකම් කියලා ගත්තොත් මේ academic professional කියන දෙකම ඒක වගේම වැදගත් වෙනවා මේ job හතර වර්ගයටම. cyber security engineer, full stack developer, data analyst, business analyst කියන හතරටම මේ professional knowledge එක very very important. එතකොට ගොඩක් වෙලාවට මම දැකපු එකක් තමයි දැන් අපි ගත්තොත් අද කාලේ ඩිග්‍රී එකක් කියලා කියන්නේ හැමෝටම තියෙන එකක්. මොකද ඉස්සර අපි අවුරුදු 10ක් 20ක් එහා ගත්තොත් ඩිග්‍රී එකක් කියලා කියන්නේ බොහොම සීමිත පිරිසකට තියුණු එකක්. අද හැබැයි අද හැම ඉගෙන ගන්න දරුවෙක්ම තමන්ගේ secondary education එක ඉවර කරන්නේ ඩිග්‍රී එකක් එක්ක. එතකොට දැන් අද කිව්වොත් මේ රැකියා හතරට ඩිග්‍රී එකක් තමයි minimum requirement එක කියලා හැමෝටම තියෙනවා. ඒතකොට හැමෝටම වෙන්න පුළුවන් cyber security engineer කෙනෙක්, full stack developer කෙනෙක්, data analyst කෙනෙක්, business analyst කෙනෙක්. එහෙම නෙමෙයි idea එක. එතකොට එයාට තියෙන්න ඕනේ මේ academic එකේ ඒ specific area එකේ knowledge එකක්. ගොඩක් වෙලාවට IT කියන පැත්තෙන් ඉගෙනගත්තු academic degree එකක් තියෙන කෙනෙක්ට මේකට සුදුසුකමක් තියෙනවා මේ මූලික වශයෙන්. ඊට අමතරව ඔවුන්ට තියෙන්න ඕනේ වෘත්තීමය සුදුසුකමක්. අපි ඉස්සරත් කතා කරා professional education ගැන. අපි ගත්තොත් cyber security engineer කෙනෙක් වෙනවා නම් සමහර මේ professional qualifications ඉනවා certified ethical hacker වගේ program එකක්, certified network defender, එතකොට CISSP වගේ වෘත්තීමය සුදුසුකමක්. ඒ වගේ එකක් තියෙනකොට මේ රැකියාවට අවශ්‍ය සුදුසුකමක් කම්ප්ලීට් කරා වෙනවා. ඉතින් මෙතනදී මට මගේ ඇනලිසිස් එකට අනුව ගොඩක් වෙලාවට මේ ජොබ් එකක් ඔෆර් කරනකොට අර ඩිග්‍රී කියන එක බේසික් නිසා අර ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් තියෙන කෙනෙක්ට මේ රැකියාව සඳහා සම්බන්ධ වීමේ හැකියාව ගොඩක් වැඩි. ඉතින් අපි ගත්තොත් full stack developer කෙනෙක් වුණත් ඒ අදාළ අංශයේ professional qualifications තියෙනවා. දැන් අපි ගත්තොත් දැන් මම ඉස්සෙල්ලා කතා කරා JavaScript වගේ. ඒතකොට sun certified Java professional ඒ වගේ එකක්. එතකොට database පැත්තේ SQL database administrator වගේ එකක්. ඒ වගේ දැන් ඒ අදාළ area එකේ competency එක prove කරන්න professional qualification එකක් තියෙන එක
මං හිතන්නේ very important. හොඳයි මං හිතන්නේ සවිස්තරාත්මක විස්තරයක් ඔබට ලැබුණා මේ රැකියා හතර සම්බන්ධයෙන්. දැන් අපි මේ කතා කරපු IT ක්ෂේත්‍රයේ රැකියා හතර ආශ්‍රිතව මේ රැකියා අයදුම්කරුවන්ගෙන් සේවා යෝජකයන් නැත්තම් අදාළ සමාගම් අපේක්ෂා කරන්නේ මොන ආකාරයේ පළපුරුද්දක්ද කුෂාන්ත? ඇත්තටම ගත්තොත් මధుර මේ රැකියා හතරේම ගොඩක් වෙලාවට අර මං ඉස්සෙල්ලා පැහැදිලි කරා වගේ අර මූලික සුදුසුකමක් වෙන මේ ඩිග්‍රී එකක් එහෙම නැත්නම් උපාධියක් තිබීම ගොඩක් වෙලාවට දැන් බේසික් එකක් වෙලා තියෙනවා. ඒකට අපිට අතහැරලා දාන්න පුළුවන්. අතහැරලා දානවා කියන්නේ හැමෝටම එක තියෙන නිසා. ඊළඟ එක තමයි සේවා යෝජකයන් අපේක්ෂා කරන්නේ ඕස්ට්‍රේලියාවේ නම් නම්බර් 1 අපි දන්නවා වර්ක් රයිට් කියන එක. ඕනම රැකියාවකට එයාට රැකියාව කරන්න අවශ්‍ය ක්ලියරන්ස් එක තියෙනවද ඕස්ට්‍රේලියන් ගවර්න්මන්ට් එකෙන්. ඒක ගැන මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඒක මම හිතන්නේ හැමෝටම තේරෙනවා. දැන් ඊළඟට මේ රැකියාවට ස්පෙસિෆික් ඒරියා එකක් ගත්තොත් ගොඩක් වෙලාවට කම්පිටන්සි එකයි ඇටිටියුඩ් එකයි තමයි ගොඩක් වෙලාවට එක්ස්පෙක්ට් කරන්නේ ආයෝජකයන් රැකියා මේ සේවා යෝජකයන්. මොකද ඒගොල්ලන්ට කම්පිටන්සි එක තියෙන්න ඕනේ. ඇත්තටම ගත්තොත් ක්වොලිෆිකේෂන් තිබ්බත් නැතත් අපි දන්නවා ගොඩක් වෙලාවට සයිබර් සිකියුරිටි ඒරියා එකේ වැඩ කරන සමහර ඉන්ජිනියර්ස්ලාට ලොකු කම්පිටන්සි එකක් තියෙනවා. හැබැයි ඒගොල්ලන්ට සමහර ක්වොලිෆිකේෂන්ස් නැහැ. හැබැයි ඒගොල්ලන්ට වැඩේ කරගෙන යන්න පළපුරුද්ද සහ කම්පිටන්සි එක තියෙනවා. ඒ වගේ අයට හොඳ ඔපචුනිටි එකක් තියෙනවා. හැබැයි එතන තියෙන ට්‍රිකි පොයින්ට් එක තමයි කොහොමද ප්‍රූව් කරන්න එයාලගේ නොලෙජ් එක එයාලට වෘත්තිමය සහතිකයක් නැත්තම්. ඉතින් ඒක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. හැබැයි ගොඩක් වෙලාවට හෙඩ් හන්ටින් වගේ යනවා නම් දැන් තම කෙනෙක් රිෆර් කරනවා නම් ඒ ප්‍රශ්නේ නැති වෙනවා. හැබැයි සේවා යෝජකයන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ සෑහෙන දුරට අපේක්ෂා කරන වෘත්තීමය සුදුසුකමක් ඒ අදාළ ඒරියා එකේ. වෘත්තීමය සුදුසුකමක් තියෙනකොට සේවා යෝජකයන්ට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා මෙයාට මෙන්න මේ රැකියාව කරගෙන යන්න පුළුවන් කියලා. හැබැයි ඒත් එක්කම අවශ්‍ය ඇටිටියුඩ්ස් තියෙනවා. මොකද දැන් මේ වගේ ගොඩක් විශේෂයෙන්ම IT ජොබ්ස් ගත්තොත් 9 to 5 කියලා කිව්වට හැමම නෙවෙයි. සමහරලාට ෆ්ලෙක්සිබල් අවර්ස් වල වැඩ කරන්න වෙනවා. එතකොට සමහර ෆ්ලෙක්සිබල් ප්‍රොජෙක්ට්ස් වල වැඩ කරන්න වෙනවා. එක්කෙනෙක්ට ප්‍රොජෙක්ට්ස් කිහිපයක එකපාරට වැඩ කරන්න වෙනවා. ඉතින් මේ ඔක්කොමත් එක්ක ඒගොල්ලෝ සේවා යෝගයන් ගොඩක් වෙලාට මේ දැනගන්න උත්සාහ කරනවා මෙයා මොන වගේ ඇටිටියුඩ් එකක් තියෙන කෙනෙක්ද මෙයා ඒ වගේ වැඩක් කරන්න එයා කැමතිද ඒත් එක්කම බොහෝ සමහරු 9 to 5 වැඩ කරන කෙනෙක් පහෙන් පස්සේ එයා ප්‍රොජෙක්ට් එක තිබ්බත් නැතත් එයාට ඕනේ එයා මේ රිලීස් වෙන්න වර්ක් එකෙන්. එතකොට ඒ වගේ වෙලාවට යෝජකයන් බලනවා try කරලා. මොකද දැන් ඕස්ට්‍රේලියා අපි ලංකාවේ නොබලුවට ඕස්ට්‍රේලියාවේ ගොඩක් වෙලාවට මම හිතන්නේ 100%ක්ම රෙෆරන්ස් කියන එක බලනවා. ඒ කියන්නේ අපි අපේ CV එකේ තියෙන ඕන රෙෆරන්ස් ඒ රෙෆරර්ව අනිවාර්යෙන්ම කන්ටැක්ට් කරලා බලනවා මේ පුද්ගලයා කොහොමද කියලා. ඒගොල්ලෝ අදහසක් ගන්නවා රැකියාව ඔෆර් කරන්න කලින්. එතකොට අර ඒ රෙෆරන්ස් එකම ඒගොල්ලෝ බලනවා try කරලා මේ බලන්න මේ අයදුම්කරුවන්ට මෙන්න මේ කොම්පිටන්සි එක තියෙනවද කියන එක. ඉතින් ඒකේ බ්ලෙන්ඩ් එකක් තියෙනවා. අර මම කිව්වා වගේ work rights තියෙන්න ඕනේ. ඒත් එක්කම කොම්පිටන්සි එකක් බිල්ඩ් කරගෙන තියෙන්න ඕනේ. ඒත් එක්කම professional qualification තියෙන්න ඕනේ. ඒත් එක්කම අර required attitudes for the job කියන පාර්ට් එක. ඉතින් ඒ ටික තියෙනවා නම් මම හිතන්නේ රැකියාවක් ලබා ගැනීම ඇත්තටම අපහසු නෑ ඔස්ට්‍රේලියාවේ. හොඳයි කුෂාන්ත, අපි අවසාන වශයෙන් තවත් වැදගත් කාරණාවක් පිළිබඳව සාකච්ඡා කරමු. දැන් මෙතනදී මේ අපේ අසන්නන්ට තවත් ප්‍රායෝගික ප්‍රශ්නයක් නැගෙන්න පුළුවන්. මට රැකියා පළපුරුද්දක් නැහැ මේ රැකියා හතර සම්බන්ධයෙන්. එතකොට රැකියා පළපුරුද්දක් නොමැති අයදුම්කරුවන්ට මේ රැකියා අවස්ථාවක් ලබා ගන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් මතුවෙනවා. අපි ඒකටත් උත්තරයක් දෙමු. ඇත්තටම මధుර ඒකත් බොහොම ඉම්පෝර්ටන්ට් ප්‍රශ්නයක්. මේකේ එක විදියක් තමයි අර අපි ඉන්ටර්න් එහෙම නැත්නම් මේ ඉන්ටර්න්ෂිප් එකක් through. මොකද ගොඩක් ආයතන ඔෆර් කරනවා රැකියාවක් ආරම්භ කිරීම සඳහා අවශ්‍ය පළපුරුද්ද ලබා ගන්න යම්කිසි කාලයක් වැඩ කරන්න. මාස 3ක් මාස 6ක් යම්කිසි ආයතන වල වැඩ කරන්න. මම දන්නා කරට ගොඩක් ආයතන ඕස්ට්‍රේලියාවේ ඒ සඳහා ගෙවීමක් කරන්නේ නැහැ. සමහර ආයතන ගෙවනවා. ඒ වුණාට අපි ලංකාව වගේ ගත්තොත් ඉන්ටර්න්ෂිප් එකක් කියලා කියන්නේ ඒක paid service එකක්. හැබැයි ඕස්ට්‍රේලියාව සමහර ලාවට සමහර ආයතන ඉන්ටර්න්ෂිප් එක ඔෆර් කරනවා without payment. ඒක එකක්. අනිත් එක තමයි දැන් එතකොට අපි හිතමුකෝ ඒ ඔපචුනිටි එකත් ඒ ඔප්ෂන් එකත් නැති කෙනෙක්ට කොහොමද රැකියා අවස්ථාවක් ලබා ගන්න. ඒ සඳහා ඊටාම මේ ඉම්පෝර්ටන්ට් වෙනවා අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් බිල්ඩ් කරගන්න එක. දැන් මොකද දැන් රැකියා අවස්ථා මේක දෙකක් අර චිකන් ඇන්ඩ් එග් වගේ ක්වෙස්චන් එකක්. ඒ කියන්නේ රැකියා පළපුරුද්දක් තියෙන්න ඕනේ රැකියාව අවස්ථාවක් ලබා ගන්න. රැකියා අවස්ථාවක් නැතුව පළපුරුද්දක් ලබා ගන්නත් බෑ.
ඒ වගේ සිටුේෂන් එකක් තියෙන. ඒක නිසා ගොඩක් කරලා පළවෙනි රැකියාව තමයි මේකේ බොහොම ක්‍රූෂල් වෙන්නේ. පළවෙනි රස්සාවක් අරගෙන ඒකේ යම්කිසි නොලෙජ් එකක් සහ කොම්පිටන්සි එකක් ලබා ගත්තට පස්සේ දෙවෙනි තුන්වෙනි රැකියාව ඊට අපහසු නෑ ලබා ගැනීම සඳහා. ඉතින් ඒකට තමන් කරන්න අවශ්‍ය අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඉන්ටර්න්ෂිප් එකක් through වගේ ජොයින් වෙන්න කනෙක්ට් වෙන්න පුළුවන් ආයතනයකට. හැබැයි ඒ තමන් කරන්න යන රැකියාවට අවස්ථාවක් තියෙන ආයතනයක ජොයින් වෙන එක ඉතාමත් වැදගත්. මොකද ඉන්ටර්න්ෂිප් එකක් කියලා ඕනම ආයතනයක ජොයින් වුණා කියලා මේ රැකියාව හතරට සම්බන්ධ වීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒක කලින් පොඩි රිසර්ච් එකක් කරලා බලන්න ඕනේ මේ ආයතනයේ මට මෙන්න මේ ඔපචුනිටි එක තියෙනවද in the future ඉස්සරහට මට මේක කරගන්න පුළුවන්ද කියලා. ඒත් එක්කම අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්. ඒතර ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් වලදී ගොඩක් වෙලාවට ප්‍රීරික්විසිට් එකක් නැහැ. ඒ කියන්නේ කලින් තියෙන්න ඕන රික්වයර්මන්ට් එකක් නැහැ. ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. එතකොට ඒ අයට ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් තියෙනවා නම් දැන් උදාහරණයක් විදිහට මම ගන්නවා සයිබර් සිකියුරිටි ඉංජිනේර් කියන එක. එහෙම කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ වගේ කෙනෙක් සර්ටිෆයිඩ් එතිකල් හැකර් වගේ මේ කෝස් එකක් කරලා ඇතරම ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් කියලා කියන්නේ මාස ගණන් රන් වෙන කෝසස් නෙවෙයි. ගොඩක් වෙලාවට 40 hours 32 hours වගේ තමයි ඒ ප්‍රෝග්‍රෑම් එක තියෙන්නේ. හැබැයි ඒක අර ඇකඩමික් වගේ මේ තියරිටිකල් නෙවෙයි. ගොඩක් වෙලාවට 50% තියරිටිකල් දේවල් කතා කරනවා වගේම ඩෙමොන්ස්ට්‍රේෂන් කරනවා වගේම තව 50% විතර තියෙනවා තමන් hands on මේක කරලා බලනවා. එතකොට ඒ වගේ අයට මේ ගැන තියෙන අන්ඩර්ස්ටෑන්ඩින් එක වැඩි. එතකොට ඒ වගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් කරගෙන අනිත් දේ තමයි මේ ඒ වගේ දෙයක් ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් තියෙද්දි ඒක වැලිඩේට් කරන්න පුළුවන් අන්තර්ජාලය හරහා ඕනම කෙනෙක්ට. එතකොට මම රැකියා අවස්ථාවක් සඳහා බලාපොරොත්තු වෙද්දි තමන්ගේ CV එකත් එක්කම ඒ රෙෆරන්ස් එක දෙනකොට එයාලට වැලිඩේට් කරලා බලන්න පුළුවන් මේ පුද්ගලයාට ඇත්තටම මේ සුදුසුකම තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒ වගේම දැන් අනිත් රැකියා හතර ගත්තත් අපි දැන් ගමුකෝ බිස්නස් ඇනලිස්ට්, ඩේටා ඇනලිස්ට් කියන ඒරියාස්. එතකොට ඒ සඳහා අදාළ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් තියෙනවා. දැන් ඩේටා ඇනලිස්ට් කියලා ගත්තොත් ඔයගොල්ලෝ Microsoft ගොඩක්ලාට Microsoft software තමයි use කරන්නේ data analyze කරන්න දැනට ඕස්ට්‍රේලියාවල තවත් මේ software පාවිච්චි කරනවා. ඉතින් ඒකේ data analyst කියන area එකට අදාළ සමහර programs තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් DP500, DP900 ඒ වගේ areas තියෙනවා. data fundamentals කියන්නේ DP900 කියන එක. එතකොට designing and implementing enterprise scale analyst solutions කියන්නේ DP500. ඒ වගේ තියෙනවා Microsoft certifications. මේ certifications එක්ක මේගොල්ලන්ට හම්බ වෙනවා associate level එහෙම නැත්නම් expert level එකේ qualification එකක් හම්බ වෙනවා මේ certificate එකත් එක්කම. ඉතින් ඒ වගේ දෙයක් කරගෙන තියාගත්තොත් ඒ වගේ qualification එකක් තියෙනවා නම් තමන් apply කරන රස්සාවට රැකියා යෝජකයන් ගොඩක් වෙලාවට priority එක දෙනවා මෙන්න මේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකක් තියෙන කෙනෙක්ට නැති කෙනෙක්ට වඩා. හොඳයි අපි කතා බහ කරමින් පසු ඒ ඔස්ට්‍රේලියාවේ මේ වන විට ඉහළ මිල්ලුමක් තිබෙන IT රැකියා හතර සම්බන්ධයෙන් මේ සාකච්ඡාවට අපි සම්බන්ධ කරගත්තේ මෙල්බන් නුවර සයිබර් ආරක්ෂණය පිළිබඳ අධ්‍යක්ෂකවරයෙකු වෙන්ම පබ්ලික් ක්ලවුඩ් සහ තොරතුරු තාක්ෂණය පිළිබඳ පුහුණුකරුවෙකු සහ උපදේශකයෙකු වන කුෂාන්ත ගුණවර්ධන මහතා. කුෂාන්ත බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මధుර මම සම්බන්ධ කරගත්තට මේ අවස්ථාවට. ඔබට සුබ දවසක්.